ආයුබෝවන් ඔබෙක්වන්නේ රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම ආසිරි ප්‍රේමවර්ධන මම නිෂාදිගුණ වර්ධන ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල ගම්පෙරළියෙන් උතුරු නැගෙනහිරට ව්‍යාපෘති 17000ක් එජාපයේ සම්ප්‍රදාය ජනාධිපති අපේක්ෂකයා කවුද කියන එක අපි ඇනවුන්ස් කරන්නේ ජනාධිපතිවරණය මෙන්න මෙදා කියලා කිව්වම තමයි එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයා කවුද කියලා ඉවරලා අපි ඉදිරිපත් කරන්නේ කේරළය ජලයෙන් යටවේ කුරුණෑගල ශික්ෂණ රෝහලේ වෛද්‍ය මොහමඩ් ෂාෆි සහබ්දින් මහතාට එරෙහි නඩුව කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ අද යළි කැඳවනු ලැබුවා. ඒ සම්බන්ධයෙන් අදහස් දක්වන පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා. වෛද්‍ය ෂාෆි සම්බන්ධ නඩුව අද කුරුණෑගල ගරු මහේස්ත්‍රාත් අධිකරණයේ ඉදිරියේ කැඳවනු ලැබුවා. මේ නඩුවට අදාළව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පැතිකඩ දෙකක් ඔස්සේ විමර්ශන සිදු කරනවා. නමුත් මේ නඩුව 6 වෙනි මාසේ 27 වෙනිදා කැඳවන ලද අවස්ථාවේදී කුරුණෑගල රෝහලේ අධ්‍යක්ෂ දන්ත වෛද්‍යවරයෙකු වන වීරබණ්ඩා මහතා ගරු අධිකරණයේ ඉදිරියේ පෙනී සිටමින් ඔහුගේ සැලකිරීම සිදු කළේ මේ HSG පරීක්ෂාව සම්බන්ධයෙන්. ඒ HSG පරීක්ෂණය සිදු කළහොත් කාන්තාවන් මිය යාම හෝ එසේත් නැත්නම් දරුණු ප්‍රතිවිපාක ඇතිවිය හැකි බවටයි ඔහු ගරු අධිකරණයේ ඉදිරියේ එදින ඒ සැලකිරීම සිදු කර තිබුණේ. ඒ අනුව ඒ සැලකිරීමෙන් අනතුරුව ගරු අධිකරණය විසින් HSG පරීක්ෂාව සිදු කිරීම අත්හිටවනු ලැබුවා. ඒ අනාවරණය වුණා HSG පරීක්ෂණය පිළිබඳව ගරු අධිකරණයේදී එලෙස කරුණු ඉදිරිපත් කිරීමට පෙර අදාළ කාන්තාවන් අතුරින් එක් කාන්තාවක් කුරුණෑගල රෝහලේදී ප්‍රසව හා නාරිවේදී විශේෂඥ වෛද්‍යවරයෙකුට හා එවැගේම විකිරණශීලී විශේෂඥ වෛද්‍යවරයෙකුට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව එම කාන්තාව සම්බන්ධයෙන් කුරුණෑගල රෝහලේදී HSG පරීක්ෂාවක් සිදු කර තිබෙන බව විමර්ශනයේදී අනාවරණය වුණා. එහිදී ඒ කාන්තාවට පැවසූ ආකාරයේ කිසිදු සංකූලතාවයක් ඇති වෙලා නැති බවටත් විමර්ශනවලදී තහවුරු වෙලා තිබෙනවා. පසුගිය වසර 5ක කාලය තුළදී රෝහල් 12දී මේ HSG පරීක්ෂණ 9881ක් පවත්වලා තිබෙනවා. නමුත් බරපතල හෝ විශේෂ සංකූලතා කිසිවක් ඒවායින් වාර්තා වෙලා නොමැති බවටයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දැනුම් දීලා තිබෙන්නේ. කාම්බෝජයේ සංචාරයක නිරත ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අද එරට බෞද්ධාගමික වැඩසටහන් කිහිපයකට එක් වුණා. ථේරවාදී බුදුදහමින් පෝෂිත රටවල් ලෙස කාම්බෝජය සහ ශ්‍රී ලංකාව අතර බෞද්ධාගමික සම්බන්ධතා තවදුරටත් පුරුල් කර ගැනීම මෙහි අරමුණයි. සීම් රීප් ගුවන්තොටුපළ වෙත පැමිණි ජනාධිපතිතුමා ඇතුළු පිරිස ප්‍රදේශයේ ආණ්ඩුකාරවරයා ඇතුළු නිලධාරීන් මහත් හරසරින් පිළිගත්තා. තායිලන්ත කාම්බෝජ දේශ සීමාව අතර පවතින කාම්බෝජයේ බෞද්ධාගමික අභිමානය ලෙස සැලකෙන සහ යුනෙස්කෝ ලෝක උරුමයක් වන අන්කෝර් පූජනීය නගරයේ සංචාරයකට ජනාධිපතිතුමා එක් වුණා. කාම්බෝජයේ නියෝජ්‍ය අග්‍රාමාත්‍ය සහ රාජමාලිගයේ ඇමති සම්ඩෙක් ෂුවේයා මහතාද ජනාධිපතිතුමා සමග ඊට එක්ව සිටියා. පුරාණ කාම්බෝජ වාස්තුවිද්‍යා සම්ප්‍රදායට අයත් විශිෂ්ටතම නිර්මාණයක් වන අන්කෝර්වට් විහාරස්ථානය හෙක්ටාර 170ක භූමිභාගයක ඉදි කර තිබෙනවා. මෙම විහාරස්ථානය 12 සියවසේදී කාම්බෝජ සූර්යවර්මන් රජු විසින් කරවන ලද අතර ලොව විශාලතම සිද්ධස්ථානය ලෙසද එය සැලකෙනවා. අනතුරුව ජනාධිපතිතුමා එක් වූයේ අන්කෝර් නගරයේ පිහිටි බායොන් විහාරස්ථානය නැරඹීමටයි. එහිදී විහාරස්ථානයේ ස්වාමින් වහන්සේ ථේරවාදී බුදුදහම රැකගනිමින් එය සුරක්ෂිත කිරීම වෙනුවෙන් ජනාධිපතිතුමා ගෙන යන වැඩපිළිවෙලට සහය පළ කළා. මීට අමතරව අන්කෝරෙහි පිහිටි අටිසාණ්ඩි අන්කෝර් මධ්‍යස්ථානය අත්කම් ප්‍රදර්ශනය සහ වෘත්ති පුහුණු ආයතනය නිරීක්ෂණය කිරීමටද ජනාධිපතිතුමා එක් වුණා. අද රාත්‍රී යාමේදී මේ කාම්බෝජයේ ගරු අග්‍රාමාත්‍යතුමා විසින් ගරු ජනාධිපතිතුමන් සහ එම් මැතිලිය වෙනුවෙන් පුද්ගලික රාත්‍රී භෝජන සංග්‍රහය පවා ලබා දීමට කටයුතු කර තිබීමෙන්ම කාම්බෝජ රජය ගරු ජනාධිපතිතුමා වෙනුවෙන් දක්වා තිබෙන ගෞරවය ඉමහත් පැහැදිලි. මේ සංචාරයේ පුරාවටම විශේෂයෙන්ම ගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ශ්‍රී ලංකාව වෙනුවෙන් අත්කරගත්තා වූ ප්‍රතිලාභ අති මහත් බවත් කියන්නටම ඕමනයි. මම චමෝදිත සමර වික්‍රම ජනාධිපති මාධ්‍ය අධ්‍යක්ෂ කාම්බෝජයේ සීඑම් රීප් ඉසිට
රටට අවශ්‍ය වන්නේ අනාගතය කම්මුතු කරන්නෙකු නොව අනාගතය සුරක්ෂිත කරන්නෙකු බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. පොහොට්ටුවේ ජනාධිපති අපේක්ෂකයා සම්බන්ධයෙන් බැසිල් රාජපක්ෂ මහතා මාධ්‍ය සාකච්ඡාවකදී කළ ප්‍රකාශයක් සම්බන්ධයෙන් අදහස් දක්වමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. කොළඹ, කුරුණෑගල සහ ගාල්ල දිස්ත්‍රික්කවල පළාත් පාලන මහජන නියෝජිතයන්ගේ හමුවක් අරලේකහ මන්දිරයේදී අද පැවැත්වුණා. පළාත් පාලන ආයතනවල මහජන නියෝජිතයන්ගේ මැදිහත්වීමෙන් සිදු කර තිබෙන සංවර්ධන කටයුතු හා ඉදිරියේදී ගත යුතු පියවර සම්බන්ධයෙන් දැනුවත් කිරීම සඳහා මෙම හමුව කැඳවා තිබුණා. අකිල විරාජ්කාරී වසම්, වජිර අබේවර්ධන, රවි කරුණානායක, ගයන්ත කරුණාතිලක යන අමාත්‍යවරුන් මෙන්ම ප්‍රාදේශීය දේශපාලනඥයින් රසක් එම අවස්ථාවට එක්ව සිටියා. ගිය අවුරුද්දේ බිම් මට්ටමේ වැඩසටහන් සඳහා අපි යෝජනා අරගෙන ඒ යෝජනා අනුමත කරා. නමුත් ඒ යෝජනා සියල්ලම ක්‍රියා කරන්න අපිට අවස්ථාව ලැබුණේ නැහැ. එදා ඇති වුණ ව්‍යවස්ථාදායක කුමන්ත්‍රණය නිසා ඒ අවස්ථාව නැති වුණා සමහරුට. ඒ නිසා යලිත් මේ වර්ෂයේ ඒ වැඩ කටයුතු කරන්න අපි ප්‍රාදේශීය සභා නගර සභා මන්ත්‍රීවරුන්ගෙන් යෝජනා අදilla තියෙනවා. මෙහෙම යෝජනා ලබාගෙන මාසයක් දෙකක් තුනක් නිලධාරීගේ මේසුඩ තියන්නේ නැතුව අදම ඇවිල්ලා අදම අනුමත කළා හෙටම වැඩ කරන්න මම සල්ලි එවන්න. විශාල සංවර්ධනයක් මේ අවුරුදු 4 කළා තියෙනවා. මේ කරන ගමන් බොහෝ අයට අමතක වෙනවා. මොකද්දයි බාරගත්තේ කියලා. ප්‍රජාතන්ත්‍රවාදී නැති රටක්. අද අපිට බැන්නට එදා මාධ්‍ය නිදහස නැති රටක්. සුදු ඇනාවේ රටක්. GSP+ නැති වුණ රටක්. ලෝකෙ කන් කරපු රටක්. අධ්‍යාපනය නැති වුණ රටක්. සෞඛ්‍ය කඩාවැටුණු රටක්. නීතිය සාමයේ නැති රටක්. සමෝධි වැඩිපුර ගෙවන්න බැරි වුණේ රටක්. මට මේ ලයිස්තුවක් තියෙනවා. මෙන්න මෙහෙම තමයි අපිට රටක් තිබුණේ. අපි මේ සියල්ලම වෙනස් කළා තියෙනවා. අද ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවා. අද පාර්ලිමේන්තුව ක්‍රියාත්මක කරනවා. අපි මූලික අයිතිවාසිකම් ආරක්ෂා කරනවා. ස්වාධීන කොමිෂන් අපි ආරම්භ කළා තියෙනවා. රටේ ස්වාධීනත්වයක් තියෙනවා. ඒ නිසා අපි මේ වැඩ කටයුතු කළා. රටට අනාගතයක් තියෙනවා නම්, ඔබට අනාගතයක් තියෙනවා නම්, ඇත්ත වශයෙන්ම මම කියන්නේ මේ අනාගතය ආරක්ෂා කරන්න කියලා. පොහොට්ටුවේ ජනාධිපති අපේක්ෂකයා ටර්මිනේටර් වරේ කෙවත් කම්මුතු කරන්නෙකු බව බැසිල් රාජපක්ෂ මහතා මාධ්‍ය සාකච්ඡාවකදී කළ ප්‍රකාශය සම්බන්ධයෙන්ද අග්‍රාමාත්‍යවරයා මෙහිදී අදහස් පළ කළා. ඊයේ බැසිල් රාජපක්ෂ මහතුමාගේ මාධ්‍ය සාකච්ඡාවක් ගැන මම බැලුවා කියලා තියෙනවා. පොහොට්ටුවේ ජනාධිපති අපේක්ෂකයා ටර්මිනේටර් වරෙක් කියලා. ටර්මිනේටර් කියන්නේ කම්මුතු කරන්නේ. එහෙනම් ඒ කම්මුතු කරාවොත් ආර්ථිකය කම්මුතුයි, සංවර්ධනය කම්මුතුයි, ප්‍රජාතන්ත්‍රවාදී කම්මුතුයි, මාධ්‍ය නිදහස කම්මුතුයි, ස්වාධීන අධිකරණයේ කම්මුතුයි, ඇත්ත වශයෙන්ම නිදහස් අධ්‍යාපනයේ කම්මුතුයි, මහනගර දියුණුව කම්මුතුයි, සෞඛ්‍ය කම්මුතුයි. ඉතින් කම්මුතු කරන්න එක්කද රට බාර දෙන්න ඕන කියලා මම අහන්න කැමතියි. මම අහනවා මාධ්‍යයන්ගෙන් ඔබේ නිදහස මෙයාට කොච්චර සහයෝගය දුන්නත් මම අහන්නේ පොහොට්ටුවට කොච්චර සහයෝගද ඔබේ නිදහස කම්මුතු කරන එක්කෙන්ට බාර දෙනවද? මට වගේ බනින විදියට ඒ ඇයට කම්මුතු කාරයට බනින්න පුළුවන්ද? මම අහන්නේ ඔබේ ජීවිතය ඔබ කම්මුතු කරනවද? මේ රටේ අනාගතය කම්මුතු කරනවද කියලා මම හැම එක්කෙනාගෙන් අහන්න කැමතියි. ඉන්දිය හිටපු විදේශ ඇමතිනි සුෂ්මා සුවරාජ් මහත්මියගේ අභහවය වෙනුවෙන් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ශ්‍රී ලංකාවේ ඉන්දිය මහකොමසාරිස් කාර්යාලයේ ශෝකය පළ කිරීමේ පොතෙහි සටහනක් තැබුවා. ශ්‍රී ලංකාවේ ඉන්දිය මහකොමසාරිස් කාර්යාලය වෙත පැමිණි අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ශෝකය පළ කිරීමේ පොතෙහි සටහනක් තැබීමෙන් අනතුරුව සුෂ්මා ස්වරාජ් මහත්මියගේ අභහවය වෙනුවෙන් ශ්‍රී ලංකාවේ ඉන්දිය මහකොමසාරිස් තරන්ජිත් සිං මහතා වෙත සිය පෞද්ගලික කනගාටුව පළ කළා. ගම්පෙරළිය ව්‍යාපෘති යටතේ රුපියල් බිලියන 8ක් වැය කිරෙන ව්‍යාපෘති 17000ක් උතුරු නැගෙනහිර ක්‍රියාත්මක බව අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. යාපනයේ පැවති උත්සවයකට එක් වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. යාපනයේ වැල්වැටිතුරේ ප්‍රදේශයේදී කෙරුණු කුමාර ආනන්දන් අනුස්මරණ පිහිනුම් තටාකය අමාත්‍ය මංගල සමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. වැල්වැටිතුරේ සිට ඉන්දියාවේ කොඩිකරේ දක්වා පිහිනා ගොස් යළි වැල්වැටිතුරේට පැමිණ ගිනස් වාර්තා 7කට හිමිකම් කියූ කුමාර ආනන්දන් මහතා පිහිනීම ආරම්භ කළ ස්ථානයේ මෙම තටාකය ඉදි කෙරුණා. විවෘත කිරීමේ අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන එම්.ඒ. සුමන්දිරම්, පී. සරවණ භවන් සහ බාවේ සේනාධිරාජා යන මහතුරුන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. In fact, when I invited the former leader of the opposition, the president of the TNA and member of parliament for Trincomalee district, Honorable Sambandan, last month to speak in my electorate in Mathura, Honorable Sambandan gave a very forceful speech which articulated the problems faced by the Tamil people over many decades. In response, the people of Mathura gave him a standing ovation, and in fact, Honorable Sumandiram
was there to witness this historic occasion. In fact, I look forward to VVT swimmers participating in national swimming competitions, and perhaps one day VVT will produce the Tajini Sivalingam of swimming. Some of the swimmers from this area participating at least in the 2028 Los Angeles Olympics. The government is taking important steps to facilitate this process. The Palale Airport, I believe, is scheduled to resume regional flights from here to India by the end of this year. And also the government signed a $45 million agreement to rehabilitate the Kankasanthurai Harbour. After all, for Sri Lanka to become the hub of the Indian Ocean, it must also become the gateway to India. And we have also provided 1.4 billion rupees of debt relief for 45,000 women caught in the microfinance debt traps. And most of these women were from the northern province. In the last budget, 500 million rupees was allocated to the northern cooperative societies to provide a source of emergency credit with reasonable interest rates. These loans have been used, I believe, by about 25,000 families, nearly 8% of the northern population. And I have been told that there are 17,343 projects across the north and the east at the moment with a value of 8.24 billion rupees, which is all being implemented at this very moment. The Gambia Relief Scheme, unlike other schemes in the past, is not one designed in air-conditioned rooms ignoring the people's needs. ජනාධිපතිවරණයේ ප්‍රකාශයට පත් කළ පසු අපේක්ෂකයා නම් කිරීම එක්සත් ජාතික පක්ෂයේ සම්ප්‍රදාය බව අමාත්‍ය දයාගමගේ මහතා පවසනවා. බතික් ලංකා ප්‍රදර්ශනයේ පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවකට එක් වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. ඇත්ත වශයෙන්ම ගත්තොත් එමේ දැන් මේ පැත්තට රාජපක්ෂ පවුලින් පිට කෙනෙක් නැහැ කියලා. නැත්තම් දිනේෂ් ගුණවර්ධන මැතිතුමා ඉන්නවා අවුරුදු ගානක් තිස්සේ ওই සන්දානේ ඉතාමත් සුදුසු පුද්ගලෙක්. මොනවද එතුමගේ අඩුපාඩු තියෙන්නේ? සිංහලකම තියෙනවා, බෞද්ධකම තියෙනවා. එතකොට දේශපාලනේ නියුතු වෙලා තියෙනවා. ඒ ඔක්කොම තියෙනවා. කවදාක්වත් රාජපක්ෂ පවුලින් පිට කෙනෙක්ට ওই අවස්ථාව ලැබෙන්නේ නැහැ කියන එක කිව්වා. එතකොට පවුලෙත් දැනටත් ප්‍රශ්න කියන එක අපි දන්නවා. මේ පුද්ගලයා කවුරු හරි පුද්ගලෙක් පත් වෙන එක. නමුත් එක්සත් ජාතික පක්ෂයේ සම්ප්‍රදායක් හැටියට එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයා කවුද කියන එක අපි අනවුන්ස් කරන්නේ ජනාධිපතිවරණය මෙන්න මෙදා කියලා කිව්වම තමයි එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයා කවුද කියලා ඉවරලා අපි ඉදිරිපත් කරන්නේ. ඒක හැමදාම එහෙම තමයි වුනේ. එතකොට ඒක කෘත්‍යාධිකාරී මණ්ඩලයේ සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කණ්ඩායම තමයි තීරණය කරන්නේ. එතකොට ඒක තීරණය කරන්න බලයක් වෙන කාටවත් නැහැ. ලංකා විදුලිය බල මණ්ඩලයේ රැඩිකල් වෙනසක් සිදු කරමින් පාරිභෝගික ජනතාව ආරක්ෂා කිරීමට ක්‍රියා කළ යුතු බව අමාත්‍ය රවි කරුණානායක මහතා පවසනවා. ලංකා විදුලි බල මණ්ඩලයේ නවපත්තීන් ලබා දීමේ උත්සවයකට එක්වීමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. සෑම ප්‍රදේශයක්ම නියෝජනය කරමින් නිලධාරීන් 97 දෙනෙකුට මෙහිදී පත්වීම් ලිපි ප්‍රදානය කෙරුණා. රියදුරු කාර්යාල සේවා මුදල් භාර ලිපිකරු ආදී ශ්‍රේෂ්ඨ සඳහායි පත්වීම් ලබා දුන්නේ. ලංකා විදුලි බල මණ්ඩලයේ සභාපති රකිත ජයවර්ධන, නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී KKS දසනායක යන නිලධාරීන් සහ ජනතා නියෝජිතින් එම අවස්ථාවට එක්ව සිටියා. මේ ලංකා විදුලි බල මණ්ඩලය අප රටේ යටිතල පහසුකම්වල ඉතාමත් විශිෂ්ට සේවයක් කරන්න පුළුවන් ආයතනයක්. ඔබතුමාලා බැඳින්නේ මේ ලංකා විදුලි බල මණ්ඩලයට එවැනි වැඩ කටයුත්තක් කරන්න මිසක් පැය 8ක් ගත කරලා පත්‍රයක් කියවලා තේකක් බිල යන එක නෙවෙයි. රැඩිකල් වෙනසක් ලංකා විදුලි බල මණ්ඩලය ඇති වුණේ නැත්නම් අප රටේ ඉදිරි අනාගතයේ රටේ සංවර්ධනය කරන්න බාධාවක් ඇති වෙනවා. අපි අර ඒකාධිකාරී ස්වරූපේ වෙනස් වෙලා දැන් පාරිභෝගිකයාට සේවය කරන්න කැප වෙන්න ඕන. විසන්දි වුණොත් ඒක මිනිත්තු 15කින් 20කින් ඒක නැවත යථා තත්ත්වයටපත් කිරීම අපි ඇති කරන්න අවශ්‍යයි. මෙන්න මේක තමයි පරිවර්තනයට අවශ්‍ය වන්නේ. ඒ නිසා තමයි අපි දැන් අපි අලුත් පුනර්ජන්නීය වැඩපිළිවෙළ ඇති කරන්නේ. මේ පරිවර්තනය තුළින් අහිංසක පාරිභෝගිකයා ආරක්ෂා කරනවා කියන එක තමයි අපට කියන්න පුළුවන්. රජයේ රෝහල් වලට ගිලන් රථ සේවයක් ලබා දීම අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. ඔස්ට්‍රේලියානු රජයේ සහන ණය ආධාර මත මෙම ගිලන් රථ ලබා දීමේ ව්‍යාපෘතිය ක්‍රියාවට දැන්වුණා. සෞඛ්‍ය අමාත්‍යාංශයේදී එම ගිලන් රථ රෝහල් වෙත බහර දීම සංකේතවත් කරමින් අදාළ රථවල යතුරු බාර දීම අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු වුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී ෆයිසල් කාසිම් මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙහිදී අදහස් දැක්වූ අමාත්‍ය රාජිත සේනාරත්න මහතා
කොච්චර ආර්ථික අපහසුකම් තිබුණත් සෞඛ්‍යයටත් අධ්‍යාපනයටත් මේ රජය කිසි දවසක වෙන් කරපු නැති මුදලක් වෙන් කරා. ගිය රජාල් වල වෙන කරේ වැඩිම ගාන 1.8යි. අධ්‍යාපනයට වෙන් කළ තියුනේ 1.7යි. ඒක අද වෙන් කළ තියෙනවා අපි 3.5ක් වෙනකම්. ඒ නිසා විශාල ආයෝජනයක් සෞඛ්‍යයට සහ අධ්‍යාපනයට කරා. මේ වෙනකොට මම රුපියල් බිලියන 450ක් සංවර්ධන වැඩ කටයුතු කරලා තියෙනවා විදේශ මුදල් වලින්. රුපියල් බිලියන 100ක මුදල් වැය කරලා තියෙනවා ආණ්ඩුවේ සල්ලි. ඒ තරම් විශාල මුදලක් අපි මේ සෞඛ්‍යයට අපි ආයෝජනය කරලා තියෙනවා මේ අවුරුදු 3-4. ඉතින් මේ හැම දෙයක්ම අපි කරන්නේ මේ රටේ මහජනයාගේ යහපත සහ සෞඛ්‍ය සේවයේ අනාගත ජයග්‍රහණය සඳහා. දශක ගණනාවක් පුරා මිනිපේ ඇල වම්මිවුර ගොවිජනතාව මුහුණදුම් ගැටලුවකට නුදුරු කාලය තුළ විසඳුම් හිමිවනවා. ඒ අනුව ඉදිරියේදී වම්මිවුර ඇල ගොවින්ට යලමහා දෙකන්නේම වගා කරගැනීමේ හැකියාව උදාවීමට නියමිතයි. මිනිපේ වම්මිවුරු ඇල ගොවි ජනතාව කාලයක් තිස්සේ මුහුණ දීපු ගැටලුවක් තිබුණා. ඒ තමයි තමන්ගේ ගොවිතැන් කටයුතු කරගන්න ප්‍රමාණවත් තරම් ජලය නොලැබී යාම. පසුගිය රජයන් ගණනාවක් යටතේ ඔවුන් මේ සඳහා විසඳුම් ඉල්ලා සිටියත් ඔවුන්ට ඒට විසඳුමක් ලැබුණේ නැහැ. වත්මන් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඔවුන්ගේ මේ ඉල්ලීමට කන් දීලා මේ ස්ථානයේ තිබුණු වේල්ල තවත් මීටර් ගණනාවකින් උස් කරලා ඔවුන්ට අවශ්‍ය ජලය ලබා දෙන්න අවශ්‍ය වැඩපිළිවෙල සකස් කළා. ඒ අනුව මෙම වේල්ලේ ඉදිකිරීම් කටයුතු මේ වන විට කඩිනමින් සිදුවෙමින් පවතිනවා. මිනිපේ වම්මිවුරු ඇල පුනරුත්ථාපන ව්‍යාපෘතිය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වූයේ 2016 වසරේදී. ඒ අනුව මිනිපේ වම්මිවුරු ඇල වස්කමෝ දක්වා වූ කිලෝමීටර් 74ක දුරක් ප්‍රතිසංස්කරණය කරනවා. ඓතිහාසික මිනිපේ අමුණ උස්කර ඉදිකිරීමද මෙම ව්‍යාපෘතියේ ප්‍රධාන වැඩසටහනක්. මුහුදු මට්ටමින් මීටර් 114ක් උසින් පැවති පැරණි අමුණ මීටර් 117.5 දක්වා උස්කරමින් ඉදිකිරීමේ කටයුතු මේ වන විට සිදු කරමින් පවතිනවා. එම අමුණ ඉදිකිරීමෙන් අනතුරුව රන්ටැබේ විදුලි බලාගාරයෙන් මහවැලි ගඟට මුදාහැරෙන ජලය මිනිපේ අමුණ පිහිටි ස්ථානයෙන් රඳවාගෙන වම්මිවුරු ඇලට මුදාහැරීම මෙම වැඩපිළිවෙලේ සැලසුමයි. අවුරුදු ගානක් තිස්සේ මිනිපේ ගොවි මහත්වරුන් දුෂ්කරතාවයට මුහුණ දුන්න සිද්ධියක්. මෙහින් ලැබෙන ප්‍රතිලාභ වශයෙන් කියනවා නම් ඇත්තටම අවිනිශ්චිතව තිබෙන මිනිපේ වම්මිවුර යටතේ තිබෙන කුඹුරු අක්කර හෙක්ටර් 7500 කින් ප්‍රමාණය ඉතාමත් නිශ්චිත ආකාරයටත් අවශ්‍ය කරන වගාව කරගැනීමත් හැකියාව ලැබෙනවා. මිනිපේ වම්මිවුර ඇල පුනරුත්ථාපන ව්‍යාපෘතිය වෙනුවෙන් වැය කෙරෙන මුදල රුපියල් මිලියන 4400ක්. මිනිපේ පැරණි අමුණ ප්‍රතිසංස්කරණය සඳහා ඉන් වැය කෙරෙන මුදල රුපියල් මිලියන 2100ක්. මෙම ව්‍යාපෘතිය ලබන වසරේ නොවැම්බර් මාසයේ වන විට අවසන් කිරීමට නියමිතව තිබෙනවා. වතුර ලැබුණේ පැය 12යි. මොකද විදුලි බලයේ ටර්බයින් වැඩ කරනකොට විතරයි අපිට විදුලි ලැබෙන්නේ. ඒකින්ද අකණ්ඩව වතුර ලැබුණේ නැහැ ගොවියන්ට. ඒක නිසා මහා දුෂ්කරතාවකට පත් වුණා මිනිපේ 3-4 පියවරවල. අපිට මේ අමුණ ඉස්සීමෙන් 3-4 පියවරටයි පළවෙනි දෙවෙනි පියවරටයි ගොවියන්ට ඉතාම වැදගත් විදිහට වතුර ටික ලබා ගැනීමට අවස්ථාව ලැබෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මෙම ව්‍යාපෘතියේ ක්‍රියාත්මක වීමෙන් ජලයට යටවන ප්‍රදේශයේ ඇති පරිසර පද්ධතිය වෙනුවෙන් වෙනත් ස්ථානයක හෙක්ටාර 145ක වනවගාවක් ඇති කිරීමද විශේෂත්වයක්. ලෝක ආදිවාසී දිනය අදයි. ඒ වෙනුවෙන් චාම් සැමරුම් උත්සවයක් දබාන කොටඹකිණිය ගම්මානයේදී පැවැත්වුණා. ආදිවාසී නායක වනස්පති ඌරුවරිගේ වණ්ඩිලැත්තන්ගේ මෙහෙවීමෙන් පැවති මෙම සැමරුම් උත්සවයට හේනානිගල, පොල්ලෙබැද්ද, රතුකල, වාකරේ හා දලුකාන යන ගම්මානවල ආදිවාසීන් එක්ව සිටියා. රාජ්‍ය අනුග්‍රහය සහිතව පැවති එම උත්සවයට නිවාස ඉදිකිරීම හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශයේ ලේකම් බර්නාඩ් වසන්ත මහතාද සහභාගී වී සිටි අතර ආදිවාසීන්ගේ නැටුම් ගැයුම් වලින් එය වර්ණවත් වුණා. මෙම ජනතාව සඳහා දේශීය වෛද්‍ය සායනයක්ද සංවිධාන කර තිබූ අතර වියලි ආහාර බෙදා දීමටද කටයුතු කර තිබුණේ අංගන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ මෙහෙවීමෙන්. කුඩා පරිමාණ තරුණ ව්‍යවසායකින් නැගා සිටුවීමේ අරමුණින් ක්‍රියාත්මක එන්ටර්ප්‍රයිස් නයෝජනා ක්‍රමය සාර්ථකව ක්‍රියාත්මකයි. මේ අටතේ ලංකා බැංකු තුරුණු දිරිය ණය යෝජනා ක්‍රමය මගින් කිලිනොච්චි දිස්ත්‍රික්කයේ ණයලාභීන්ගෙන් 162%ක වර්ධනයක් සිදුව ඇති බව අග්‍රාමාත්‍ය කාර්යාලයේ ප්‍රතිපත්ති සංවර්ධන කාර්යාලය පවසනවා. දිවෙනපුරා තරුණ ව්‍යවසායකින් 941 දෙනෙකුට තුරුණු දිරිය ණය ලබා දී තිබෙනවා. එම මුදල රුපියල් මිලියන 383කට අධිකයි. තුරුණු දිරිය ණයලාභීන්ගේ වැඩිම වර්ධනයක් මුලතිව් දිස්ත්‍රික්කයෙන්ද වාර්තා වෙනවා.
කොළඹ නගරයේ ජල ගැල්ම පාලනය සඳහා තවත් සාර්ථක ව්‍යාපෘතියක කටයුතු මේ වන විට ක්‍රියාත්මකයි. කොළඹට එක් රැස් වන වැසි ජලය මුතුවැල්ල භූගත උමග හරහා කොළඹ 15 අලුත් මාවත අසල සිට බෝධර දේවර වරාය ප්‍රදේශයට රැගෙන විත් බැහැර කිරීමට ව්‍යාපෘතිය අවසන් කිරීමෙන් පසු හැකිවනවා. මහනගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශයේ මෙහෙයවීමෙන් ක්‍රියාත්මක ව්‍යාපෘතිය පිළිබඳ මේ වාර්තාව දිනුෂි දේරසිංහගේ. වර්ෂා සහිත කාලවලදී කොළඹ නගරයේ බොහෝ ප්‍රදේශ ගංවතුර බලපෑමට ලක්වනවා. කැලණි ගඟ සහ ඇලමාර්ග පිටාර ගැලීම නිසා සිදුවන බලපෑම පාලනය කිරීමටයි මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කෙරෙන්නේ. Similar with shield method. Its advantage is that it has higher construction efficiency for tunnel less than 1000 meters. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ බෝධර මුතුවැල්ල ප්‍රදේශයට. ඔබ දන්නවා කුංචිම කුංචි වැස්සකටත් මේ ප්‍රදේශයේ ගංගාතුරෙන් යට වෙනවා. මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා දෙන්න තමයි මේ ව්‍යාපෘතිය පළමු වතාවට ක්‍රියාත්මක වෙන්නේ. අපි දැන් ඉන්නේ නව මුතුවැල්ල උමන් මාර්ගය ආරම්භ වන ස්ථානයේ. මේ ස්ථානයෙන් තමයි උමන් මාර්ගයේ විදුම ආරම්භ වෙන්නේ. මීටර් 778ක් දිග මේ උමන් මාර්ගය මුහුදට ගමන් කරනවා. තවත් දින කිහිපයකින් මේ උමන් මාර්ගයේ විදුම් කටයුතු ආරම්භ කරන්න මේ වන විටත් මුල් අදියරේ වැඩ කටයුතු සියල්ල අවසන් කර තිබෙනවා. ඉතින් එහි තොරතුරු සොයාගෙනයි ITN ප්‍රවෘත්ති අංශයේ අපි අද ආවේ. නවමුතුවැල්ල උමන් මාර්ගය හරහා තත්පරයකට ඝන මීටර් 15ක ධාරිතාවයකින් වැසි ජලය මුහුදට බැහැර කරනවා. මීටර් 778ක දිගින් යුත් මෙම භූගත උමන් මාර්ගය නවීන තාක්ෂණික ක්‍රම ශිල්පයන්ට අනුව ඉදිවෙනවා. මේ සඳහා කොන්ත්‍රාත් ආයතනය ලෙස චයිනා පෙට්‍රෝලියම් පයිප්ලයින් කෝපරේෂන් ආයතනය කොන්ත්‍රාත්තු සිදු කරනවා. ලබන වසරේ ජූනි මාසයේ වන විට අවසන් කිරීමට බලාපොරොත්තු වෙනවා. මෙම මෝදර උමන් මාර්ගය සහ ටොරින්ටන් උමන් මාර්ගයන් උමන් මාර්ග දෙකේම සඳහා වැයවන මුදල ඩොලර් මිලියන 40ක් පමණ වෙනවා. මෝදර මුතුවැල්ල ප්‍රදේශයට හැමදාම තිබුණු ගැටලුවක් වෙන මේ ගංවතුර තත්ත්වය මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීම තුළින් අවම කරන්න සහ ඒට ස්ථිර විසඳුමක් ලබා දෙන්නට හැකියාවක් ලැබෙනවා. ITN ප්‍රවෘත්ති අංශයේ වෙනුවෙනුයි අපි මේ තොරතුරු ඔබට ගෙනාවේ. ශමින්ද ජයකොඩි, සුනිල් පෙරේරා සමගින් මම දිනුෂි දීරසිංහ. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ මොහමඩ් සහරාන් ඇතුළු ත්‍රස්ත කල්ලි සමාජිකයන්ගේ රුපියල් කෝටි 113ක මුදල් හා දේපළ අත්තිටුවා ඇති බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පවසනවා. අධිකරණ නියෝග මත මෙම අත්තිටුවීම සිදු කළ බවයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අවේසේකර මහතා සඳහන් කළේ. සහරාන් ඇතුළු ත්‍රස්ත කල්ලියේ දේපළ සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයේ හමුවේ කරුණු වාර්තා කර ඇති අතර ඒ හරහා ඔවුන් සතු දේපළ අත්තිටුවීමට කටයුතු කර තිබෙනවා. රුපියල් කෝටි 100ක දේපළ, රුපියල් කෝටි 13ක් වටිනා මුදල් හා බැංකු ගිණුම් තිබෙන බවද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයේ හමුවේ අනාවරණය කර තිබෙනවා. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ ත්‍රස්තවාදී කණ්ඩායම් සමාජිකයින් 60 දිනකට අධික පිරිසක් මේ වන විට අත්අඩංගුවටගෙන ඇති බවත් ඔවුන් රැඳවීම් නියෝග මත රඳවා ගනිමින් පරීක්ෂණ සිදු කරන බවද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂවරයා සඳහන් කළා. ඒ සමගින් රාත්‍රී ප්‍රවෘත්ති අවසන් වනවා. ඔබට සුබ රාත්‍රියක්. www.itnnews.lk